ආයුබෝවන් දරුවනේ, අපේ අලුත් පන්තිය ලබන මාසේ 8 වෙනිදා අපි පටන් ගන්න හිතන් ඉන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒකට සහභාගී වෙන්න. මම ඉල්ලීමක් කරන්න කැමති, මේ පන්තියට සහභාගී වෙන්නව නම් කැමති මං ගොඩක් මැණික් ගල් වලට ආදරය කරන ළමයි. සල්ලි මත්තේ දුවන, සල්ලි පසුපස හමා යන්නේ නැති, මැණික් ගල් වලට ආදරය කරලා මේ බිස්නස් එකෙන් ජය ලබන්න පුළුවන් දරුවන් පමණක් මගේ මැණික් පන්ති වලට සහභාගී වෙන්න කියලා ඉල්ලනවා. මොකද මම ඔයගොල්ලන්ට මැණික් ගල් ගන්න කොහොමද, අපි මැණික් වල දෝෂ අඳුරගන්න කොහොමද, සින්තටික් ගල් ගැන අඳුරගන්න කොහොමද, එතකොට අපි ජුවලරි පැත්තේ යන්නේ කොහොමද, අපි එක්ස්පෝර්ට් කරන්න කොහොමද, එතකොට කලර්ස් කොහොමද වෙන්නේ ගලක අපිට එක්ස්පෝර්ට් කරද්දී අනිවාර්යයෙන්ම වැදගත් දෙයක් තමයි කලර්ස්. එතකොට ඒ ගැන කොහොමද කරන්නේ, ඒ ගැන ඔයගොල්ලන්ට සියල්ලම ඔයගොල්ලන්ට තොරතුරු ලබා දෙනවා. එතකොට අපි තායිලන්තේ අපි එක්ස්පෝර්ට් කරනවා නම් ඔයගොල්ලන්ට එතන අපහසුතාවයක් දුන්නොත් එimhe එතනත් සම්බන්ධීකරණය කරලා දෙනවා. එතකොට අපිට මැණික් ගැන ආසාවක් නැතුව අපි සල්ලි මත්තේ ගියොත් විතරක් අපිට මේ බිස්නස් එක කරන්න බෑ. මොකද මාකට් එකේ ඇත්තටම ඔයගොල්ලෝ හිතාන් ඉන්නවා නම් මැණික් ගලක් අරන් හෙට කෝටිපතියෙක් වෙන්න එහෙම බෑ. මේක යන්න පුළුවන් ගමනක් තියෙනවා. ඒ කියන්නේ හිමීට හිමීට යන්න ඕන ගමනක්. අපි හදිසි වෙලා ගල් වලට රැවටිලා සල්ලි ටික විනාශ වුණොත් ඔයගොල්ලෝ මැණික් ව්‍යාපාරයෙන් අයින් වෙනවා. ඒ හින්දා හොඳට ඉගෙන ගන්න. අවංකව මැණික් වලට ආදරය කරන දරුවන් පමණ මං ඉල්ලනවා මේ පන්තියට සහභාගී වෙන්න කියලා.